කොන්නිචිවා. ඔන්න මේ තමයි අපේ අලුත්ම DJI සමාජිකයා. ඉතින් මේක අන්බොක්ස් කරන්න කලින් මේ වීඩියෝ එක බලන්නකෝ. ඉතින් ඔන්නෝම තමයි උනේ DJI Care refresh එක කියන්නේ මොකද්ද ඉන්ෂුරන්ස් එක දාලා තිබ්බා වෙලාවට. ඉතින් එකට එකක් හම්බුණා. ඉතින් ඔන්න එහෙනම් වැඩි කතා නෑ මේක අන්බොක්ස් කරලා බලමු. එහෙනම් අපි ඕපන් කරලා බලමු. ඉතින් මෙන්න මේ වගේ හරිම සේෆ්ටි එක තමයි එවලා තියෙන්නේ මේ යාලගේ කොටයක් අඳන් බඩුව එවලා තියෙන්නේ. ඉතින් හරිම මේ හොඳට සේෆ්ටි පිට එවලා තියෙනවා. Oh my god. මේ පැත්තකින් දාලා මම මේක තව මොනවද තිබ්බද මේ විදිහට මේක ඇතුලේ මේක ගයිඩ් කාඩ් එකක් මේ එවලා තියෙනවා DJI එකෙන්. ෆ්ලයි කරද්දී මොනවද ඒක වෙන්න ඕන කියලා ඒ විදිහට මේ වගේ මේ මැනුවල් එකත් එක්ක එවලා තියෙනවා. ඒත් එක්කම මේ වගේ මේ ආයේ මං ඒ වගේ අනතුරකට මුහුණ දුන්නාම මට මොනවද තියෙන ඉන්ෂුරන්ස් පොලිසි මොනවද කියලා ඒගොල්ලෝ මෙහෙම එවලා දෙනවා. සේරම ජපාන් වලින් තියෙන්නේ DJI එකෙන්. ඒ වගේ කොළ ගොඩක් තියෙනවා. ඉතින් මේ ඔයාලත් අනිවාර්යෙන්ම ඩ්‍රෝන් එකක් ගද්දි DJI Care refresh දාගන්න. මොකද ඩ්‍රෝන් එකක් කියලා කියන්නේ හරිම අනතුරුදායකයි. ඕන වෙලාවක ගිහිල්ලා මේකේ සෙන්සර් තියෙනවා. සෙන්සර් තිබ්බට මේ දැන් මට වුණ දේත් ඒකමයි. මේ පේන දෙයක් මානේ. පේන දෙයක් ඇස් දෙකට පේන්නේ. ඔයාලා වීඩියෝ එක දැක්කනම් වුණ දේ හිතා ගන්න පුළුවන්. ඒ කියන්නේ වතුරේ තියෙන රිෆ්ලෙක්ෂන් එකට ඒ සෙන්සර් මේ මොඩ් එක අවුල් ගිහිල්ලා මේ සිස්ටම් එරර් එකකින් තමයි එහෙම වෙලා තියෙන්නේ. මොකද මං ගෙම්බල් එක මගේ අතේ තිබ්බේ. මං කන්ට්‍රෝල් කරා ඩ්‍රෝන් එක කන්ට්‍රෝල් උන්නේ නැහැ. එයාට ඕන විදිහට ගිහිල්ලා තමයි මේ හැරිලා මේ කණ්ඩිය හැප්පිලා වතුරට වැටුනේ. ඉතින් මේ ගොඩක් ඒ වෙලාවේ ගොඩක් හිතට ෂොක් එකක් දැනුණා. මං ප්‍රෝග්‍රෑම් අපි ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එකක් දෙයක් කරා. ඒ වුණාට අපි ඒක ගැන කතාවක් කරේ නැහැ. මොකද යාර කතා කරලා තේරුම් නැහැ. මේ වගේ ඉතින් මේ සතුට අවස්ථාව ඔයාලත් එක්ක බෙදා ගන්න ඉතින් විශේෂයෙන්ම හිතට ලොකු සහනයක් තිබ්බා. මේ ඒක වුණාට මේ ඉන්ෂුරන්ස් එක දාලා තිබ්බ හින්දා ඉතින් අපි එළම කතා කරලා බැලුවා. ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා මෙහෙමයි මේ උණු දේ ගැන ඒගොල්ලෝ ඉන්ස්පෙක්ෂන් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඒගොල්ලෝ තීරණය කරන්නේ මොකක්ද මේකට කරන්න කියලා. ඉතින් ඒ විදිහට මේ DJI එක නිතරම කතා කරලා මේල් දාලා ඉතින් උණු දෙයට ඒගොල්ලෝ අලුතෙන්ම ඩ්‍රෝන් එකක් එවලා තියෙනවා. මොකද ඒ වතුර ගියා කියලා කියන්නේ සිස්ටම් සේරම අවුල් යනවා. මේ ආයෙ සමහරවිට මේ පාවිච්චි ගත්තත් ඒවා එන්න පුළුවන්. ඒ හින්දා ඒගොල්ලෝ චෙක් කරලා බලලා අලුත්ම ඩ්‍රෝන් එකක් මේ විදිහට එවලා තියෙනවා අපිට. ඕ අලුත් සුවඳයි. ඉතින් මේ විදිහට අපිට මෙතන තියෙනවා මෙහෙම මේ හරිය මේ කරගන්න. මේ එකේ මේ වෙනම මේ ප්‍රොපලර්ස් වෙනම එවන්නේ මේ ගලවලා එවන්නේ. ඉතින් මේ විදිහට හරියම සේෆ්ටි විදිහට මේ මොකද මේකේ ඩ්‍රෝන් එක විතරයි හම්බෙන්නේ අපිට. පළවෙනි පාරත් එහෙම අපි ඩ්‍රෝන් එක විතරයි හම්බුනේ. පළවෙනි පාර නම් අපි සල්ලි දීලා අපේ වියදමෙන් ඩ්‍රෝන් එක ගන්න උනේ. මේ පාර අපිට කෙලින්ම DJI එකෙන් ඩ්‍රෝන් එකක් එවලා තියෙනවා. ඉතින් මේ හරිම ස්ටිකර්ස් තියෙනවා මේ විදිහට මේ පුංචි මේ ස්ටිකර්ස් අලවලා සේෆ්ටියට. ඉතින් මේ වගේ මේ සෙන්සර් වලට ස්ටිකර් අලවලා තියෙනවා. ඉතින් අපි බලමු. අපි ප්‍රොපලර් සෙට් කරලා මේක ඔන් කරලා බලමු කොහොමද කියලා තත්ත්වය.
gimbal එකේ මෙහෙම safety එකට මෙහෙම stickers තියෙනවා අලවලා මේ කැලේ වෙලාව මුලින්ම මේ ස්ටිකර් ටික අයින් කරගමු මොකද ඒවා මේ හින්දා ඩැමේජ් වෙන්න පුළුවන් මේ ඇතුළේ තියෙන ෆෑන් සිස්ටම් එක කූලින් සිස්ටම් එකට ඒ හින්දා රයිට් අපි එන ප්‍රොපලර්ස් ටික සෙට් කරගත්තා අපි මේක නිකන් ඔන් කරලා බලමු මුලින්ම මේ gimbal එක calibrate වෙනවා මේ කැරකිලා ආයේ සද්ද නැහැ මේ කියලා හිතුවේ ගොඩ කාලෙකින් සද්දය මේක දැන් මගේ පළවෙනිම ඩ්‍රෝන් එකට ගත්ත මේ හම්බුන ට්‍රාන්ස්මීටර් එක තමයි මේ තාම තියෙන්නේ ඉතින් අපි ඒකට කනෙක්ට් කරලා බලමු ඩ්‍රෝන් එක මේ තාම කියන්නේ ඩ්‍රෝන් එක ගන්න තාම ට්‍රාන්ස්මීටරේට මේක මේ පොඩි මෙතන තියෙන පොඩි මේ ස්විච් එකක් එතනින් තමයි මේ අපි කනෙක්ට් කරගන්නේ මේ ඩ්‍රෝන් එක මේ ට්‍රාන්ස්මීටරේට මොකද ඩ්‍රෝන් එක වෙනස් හින්දා මුලින්ම සෙටින්ග්ස් හදා ගන්න ඕන අපි මේ මොකද මේ ඩ්‍රෝන් එක අලුත් නිසා මේ මුලින්ම කියන්නේ මුලින් ඉඳලා සෙටින්ග්ස් මේව කරගන්න ඕනේ කනෙක්ට් වුණා මේ විදිහට කනෙක්ෂන් සක්සස්ෆුල් කියලා වැටෙනවා මේ විදිහට ඊට පස්සේ කම්ප්ලීට් ඊට පස්සේ එනවා මෙහෙම අපිට වැටෙනවා මේ ඩ්‍රෝන් එක පැය 48ක් ඇතුළත මේ කැමරා රිෆ්‍රෙෂ් දාගන්න කියලා. ඉතින් මේකට තාම මේ කැමරා මේ රිෆ්‍රෙෂ් තියෙන හින්දා අපිට දාගන්න ඕනේ නැහැ. බිගිනර්ස් මොඩ් එක කියලා තියෙන මුලින්ම අපි ඩ්‍රෝන් එකක් ගත්තාම බිගිනර්ස් මොඩ් එක කියලා එනවා. ඔයාලා ඩ්‍රෝන් එක අල්ලලා නැත්තම් ඔයාලට ඩ්‍රෝන් එක හුරු නැත්තම් අනිවාර්යෙන් බිගිනර්ස් මොඩ් එකේ ඔයාලා මේ ෆ්ලයි කරන්න මේ සාමාන්‍ය ඔයාලා අතට හුරු වෙනකන් සාමාන්‍ය අවුරුදු 18න් ඉහළ තමයි මේ ඩ්‍රෝන් එක යූස් කරන්න පුළුවන්. අන්න ඒකත් එක නීතියක් දැන්. පොල්ලමෙන්ට සෙල්ලම් කරන සෙල්ලම් බඩුව නෙමෙයි. ඉතින් මේ ඩ්‍රෝන නීති රීති පිළිබඳව ගොඩක් දෙනෙක් අපෙන් අහනවා මේ ජපානයේ ඉන්න කොහොමද මේ ඩ්‍රෝන් ෆ්ලයි කරන්න මොකද්ද තියෙන ඕන නීති කියලා. ඉතින් මේ ඒකටම විශේෂ ඇප් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඇප් එක ඔයාලා දාගත්තාම ඔයාලා මේ ඒරියා එකේ ඔයාලට ෆ්ලයි කරන්න පුළුවන්ද බැරිද කියලා මේ ඒකේ ඇප් එකේම තියෙනවා. ඉතින් ඒ අපි ලින්ක් එකක් දාන්න. අනිත් එක තමයි අවුරුදු 18ට වැඩි වෙනවා සාමාන්‍යයෙන් මේ වගේ ප්‍රොෆෙෂනල් ඩ්‍රෝන් එකක් යූස් කරන්න. මොකද මේක ගොඩක් හයි මයිල් රේන්ජ් එකක් මේ ෆ්ලයි කරන්න පුළුවන්. මේ අපර් ලෙවල් එක මේ සාමාන්‍යයෙන් ගොඩක් ෆ්ලයි කරන්න පුළුවන් හින්දා මේකෙන් මේ ඩැමේජ් එකක් වෙන්න තියෙන සම්භාව්‍යතාවය වැඩි වෙන කො මේ එයාක්‍රාෆ්ට් එකකට නැත්තම් වෙන මොන හරි දේපලකට හානියක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේගොල්ලෝ කියන්නේ ඔයාලා අවුරුදු 18ට වැඩි වෙන්න ඕන කියලා මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න. ඉතින් ඒක අලුත් නීතියක්. ඒ වගේ නීති රීති අලුතෙන් සම්පාදනය වෙමින් එනවා. ඉතින් මේ වගේ අලුතෙන් එකලා තියෙන මේ වගේ කියවන්න මේක මේ මුලින්ම කියලා බලන්න කියලා. ඔන්න දුන්නා දැන් සීරම ඩ්‍රෝන් එක ඒ ටික මෙව කරගන්නවා ඇක්ටර් සක්සස්ෆුල් ඇක්ටිවේට් කරමි ඩ්‍රෝන් එකකට පුළුවන් මනුස්සයෙක්ව නටව අපි නම් හොඳටම නටනවා. Oh my god, calibrate. Take off. හරි. එහෙනම් ඉතින් settings ටික හදලා on කරලා බැලුවා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි ගුවනදී හම්බෙමු. එහෙනම් ගිහිල්ලා එන්න කටින් පරිස්සමින්. සයනාරා.